ආයිබෝන් කියලා පිළිගන්නවා මගේ YouTube channel එකට. මේ දවස්වල ගොඩක් ජනප්‍රිය මාතෘකාවක් තමයි Facebook gaming live stream ගැන. live stream ඒ වගේම stream වලට streamers වලට donate කරන ඒවා stars ගැන මේ දවස්වල ගොඩක් viral වෙන මාතෘකාවක්. මේ විදිහට අපිටත් gaming stream කරන්න පුළුවන්ද? අපිටත් star send කරන්න පුළුවන්ද? star අපිට earn කරන්න පුළුවන්ද? කොහොමද ඒකෙන් සල්ලි හොයන්නේ කියන දේවල් තමයි අද මේ වීඩියෝෙන් කතා කරන්නේ. වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඔයගොල්ලෝ Facebook streaming දැකලා තියෙනවා නම් ඔයගොල්ලෝ දැකලා ඇති මේ gaming streaming එක යන අතරතුර star send කරා මෙයා star send කරා මේ විදිහට එක අය star send කරනවා 15 star 100 star මේ විදිහට මොනවද මේ star කියන්නේ star කියන්නේ gaming streamers ලට Facebook එකේ තියෙන Facebook එකෙන් ගේමින් ස්ට්‍රීම් කරන අයට ඩොනේට් කරන්න පුළුවන් එක ක්‍රමයක්. මේ ස්ටාර් වලින් ඒගොල්ලන්ට මනි earn කරන්න පුළුවන්. ස්ට්‍රීමර් කෙනෙකුට ඔයාලට පුළුවන් ඩොනේට් කරන්න. ඒ ඩොනේට් කරන්න පුළුවන් එක ක්‍රමයක් තමයි මේ ස්ටාර්ස් කියන්නේ. තව ක්‍රම ගොඩක් තියෙනවා. එක ක්‍රමයක් තමයි මේ ස්ටාර්. මේක Facebook එකෙන්ම තියෙන එකක්. Facebook ගේමින් ස්ට්‍රීම් කරන අයටම මේ ඩොනේට් කරන්න පුළුවන්. අපිටත් පුළුවන් ද මේ වගේ Facebook ගේමින් ස්ට්‍රීම් කරන්න? ඇත්තරම් පුළුවන් අපිට මේ වගේ ස්ට්‍රීම් කරන්න ඔයාලට අවශ්‍ය වෙන්නේ පොඩි දේවල් ටිකක්. ඔයා YouTube platform එකේ gaming channel එකක් පටන් ගත්තොත් ඔයාලට AdSense enable කරලා ඒකෙන් money earn කරන්න ඔයාලට subscribers ලා 1000කුයි watch hours 4000කුයි ඕන වෙනවා. Facebook එකේ එහෙම නැහැ. Facebook එකේ තියෙන පොඩි දේවල් ටිකක් මේ ටික ඔයාලට නිකම්ම complete කරගන්න පුළුවන් දේවල් ටිකක් තියෙනවා. ඔයාලට Facebook stream වලින් ඉක්මනට සල්ලි හොයන්න පුළුවන්. අපි බලමු මොනවද මේ තියෙන දේවල් කියලා. මෙන්න මේ site එකේ link එක facebook.com එකේම site එකක්. ඒකේ තියෙන page එකක්. මම මේ link එක description එකේ දාලා දෙන්නම් comment section එකේ දාලා දෙන්න. ඔයාලන්ට පුළුවන් මේකෙන් මේවිලා බලන්න. ආවට පස්සේ ඔයාලට මෙතන තියෙනවා Facebook gaming level up program එක partner program මේක විදිහට තියෙනවා. ඔයාලට මේකෙන් තමයි money earn කරන්න පුළුවන් වෙන්නේ. මේකේ අපිට benefits කියලා තියෙනවා. ඔයාලට ආවට පස්සේ මේක බලන්න පුළුවන්. මේ part Facebook gaming මේකට register වුණොත් එලා ඔයාලට පුළුවන් star earn කරන්න කියලා තමයි කියන්නේ. මෙතන තියෙන ගොඩක් දේවල් high quality premium ඔයාලට stream කරන්න පුළුවන්. වගේ දේවල් ගොඩක් මෙතන තියෙනවා. මේකේ තියෙනවා how to apply. අපි කොහොමද මේ stream කරන්න අපි apply කරන්නේ? මේකට පොඩි දේවල් ටිකක් තියෙන්නේ. create a gaming video page. මේකට ඔයාලට කරන්න තියෙනවා ගාව දැනනවත් gaming page එකක් තියෙනවා නම් ඒකේ category එක gaming නෙමෙයි නම් තියෙන්නේ. gaming video creator නෙමෙයි නම් තියෙන්නේ. ඒක gaming video creator කරන්න. එතකොට මේ page එක gaming video creator page එකක් වෙනවා. ඒ වගේම මෙතන තියෙනවා at least 4 hours දවස් 14ක් ඇතුළත පැය 4කවත් live stream. එක දිගට පැය 4ක් නෙමෙයි. පැය 4ක් එකතු වෙන විදිහට live stream එකක් කියන්නේ දවස් 14ක් ඇතුළත ඔයා දවසකට පැය ගානේ වුණත් දවස් 4ක් ඔයා live stream කරොත් පැය 4ක් ඇදිලා. ඔයා මේක කරද්දි ඔයා game එක tag කරන්න කියලා කියනවා. උදාහරණයක් විදිහට ඔයා play කරන්නේ PUBG වෙන්න පුළුවන්, COD වෙන්න පුළුවන්. මේ වගේ මොකක් හරි game එකක් ඔයා play කරන game එක tag කරන්න පුළුවන්. ඒ වගේම stream එක දවස් 14ක් ඇතුළත අඩුම දවස් 2ක්වත් ඔයා මේ stream එක කරන්න ඕන. ඒ කියන්නේ ඔයා අද පැයක් stream කරලා හෙට පැයක් stream කරොත් ඒත් ඇති දවස් 14ක් ඇතුළත වෙන්න ඕන දේවල්. ඒ වගේම ඔයාගේ page එකට followers ලා 100ක් ඉන්න ඕන. followers ලා 100ක් ඉන්න ඕන ඔයාගේ page එකට. ඒ වගේම ඔයාගේ page එක active වෙලා තියෙන්න ඕන දවස් 14ක් ඇතුළත. ඒ කියන්නේ ඔයාගේ page එකට posts දාලා ඔයා stream කරලා මේ වගේ දේවල් කරලා කොහොම හරි page එක දවස් 14ක් ඇතුළත active වෙච්ච page එකක් වෙන්න ඕන. ඒ වගේම ඔයාගේ මේ page එක කරන ඔයාගේ account එක හෝ මේකේ ඉන්න admins ලා අවුරුදු 18ට වඩා වැඩි වෙන්න ඕන. මේ වගේ පොඩි දේවල් ටිකක් තමයි තියෙන්නේ මේක ඔයාලට enable කරගන්න. මෙතනින් ඔයාලට enable කරන්න පුළුවන්. please read කියලා තියෙනවා. මෙතන community guidelines තියෙනවා. මේ හැම එකක්ම අනිවාර්යෙන් කියවන්න. මොකද community guidelines වලට පිටින් ඔයාලට මේ gaming stream කරන්න බෑ. partner monetization policies තියෙනවා. මේ හැම එකක්ම කියවන්න. මෙතන තියෙනවා rules and regulations ඔක්කොම ටික තියෙනවා. ඔයාලට මේක කියවන්න පුළුවන්.
ඒ වගේම මෙතන FAQ ටිකක් තියෙනවා. මෙතනින් FAQ ටික ඔයාලට බලන්න පුළුවන්. ඔයාලට ඕන කරන ප්‍රශ්න තියෙනවා නම් ඒ හැම එකක්ම මෙතන තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට FAQ මේගොල්ලන් කන්ටැක්ට් කරගෙන ඔයාලට අහන්නත් පුළුවන්. ස්ටාර්ස් තමයි මේ දවස්වල ජනප්‍රිය මාතෘකාව. අපි බලමු ස්ටාර් කියන්නේ මොනවද? ස්ටාර් ඔයා මේ ප්‍රාර්ථනා ප්‍රෝග්‍රෑම් එකට සිලෙක්ට් වුණාට පස්සේ ඔයාලට ස්ටාර් ඩොනේට් කරගන්න පුළුවන්. මේ විදිහට තමයි ස්ටාර් තියෙන්නේ. ඔයා කැමති ස්ට්‍රීමර් කෙනෙකුට ඔයාලට ඕන නම් ඩොනේට් කරන්න පුළුවන් මේ විදිහට. ස්ටාර්ස් 95ක් වෙන්නේ $1.99. ඒ වගේම ස්ටාර් 250ක් වෙන්නේ $5ක්. මේ විදිහට තමයි ඩොලර්ස් විදිහට මේ ස්ටාර්ස් තියෙන්නේ. මේක සමහර විට වෙනස් වෙන්න පුළුවන්. ඩොලර් එකේ අගයත් එක්ක මේ ස්ටාර්ස් වල තියෙන ගාණ වෙනස් වෙන්න පුළුවන්. මේ විදිහට තමයි ස්ටාර් සෙන්ඩ් කරන්න තියෙන්නේ. මේගොල්ලෝ කියන විදිහට මේ එක ස්ටාර් එකක වටිනාකම $0.01. මේ විදිහට තමයි ගේමින් ක්‍රියේටර්ස්ලට ඩොනේෂන් වෙන්නේ. මේ විදිහට තමයි ස්ටාර් වලින් earn කරන්න පුළුවන්. ඒ වගේම මෙතන තව FAQ ටිකක් තියෙනවා. ඔයාලට හෙල්ප් සෙන්ටර් එක කන්ටැක්ට් කරගන්න පුළුවන්. මොකක් කර ඔයාලට ප්‍රශ්නයක් තියෙනවා නම් මේ විදිහට තමයි මේ දවස්වල ජනප්‍රිය මාතෘකාව වෙන ස්ටාර්ස් වලින් earn කරන්නේ. හොඳයි අද වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එකේ හොඳ නරක ඒවගම් ගැටලු මොනවා හරි තියෙනවා නම් අනිවාර්යෙන් පහලින් කමෙන්ට් එකක් දාන්න. මතකතුර ඔතකොට subscribe button එක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එකත් click කරලා මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.